මේ සොප්ටවයර් එක තමයි මේකෙන් කරන්නේ. අපිට නිදාගද්දී ලස්සන සෝන් ටිකක් දාගෙන, සෝන් කියන්නේ මේක ඕපන් කරලාම පෙන්නන්න. මේක දැන් තියෙනවා එක එක මේවා. දැන් අපි මේවා නම් සල්ලි දීලා ගන්න ඕනේ ඒවා. මං ඒක පස්සේ උගලට මං ඒක සල්ලි දීලා අරන් දෙන්නම්. දැනට දෙන හොන් ඇවෝ නින්ද යන්න. දැ මේ ඔක්කොම සල්ලි ෆ්‍රීසන් විතරක් අපි බලමු. ඔක්කොම එක එක සවුන්ඩ් එනවා. නින්ද ගිය නැත්තම් මේක බලන නිදාගත්තු නින්ද යන එක එක සුදම් පාරවල් මෝදේ සද්දේ. I know that I can get anything that I want. සතුන් කෑ ගහනවා. මාළු. ඔංගම සද්දවල් තියෙනවා. ඔබ කැමති එකක් දාගෙන ආන්න පුළුවන්. වැඩි කරගන්න පුළුවන්, වැඩි ටයිම් එක සෙට් කරගන්න පුළුවන් මේක. ඔකේ කරලා මේක ටයිම් එක සෙට් කරගන්න පුළුවන් කොච්චර ලව ඕනිද කියලා. මේක තියෙනවා ඒ විදිහට සෙටින් බැලුවොත් තියෙන ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ආය ඔන්න ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක. යුදිට ඔක්කොම තියෙනවා මේකේ. කැමති කට්ටිය ඩවුන්ලෝඩ් කරන්න මම වීඩියෝ එක යටින් ලින්ක් එක දෙන්නම්. YouTube එකේ වීඩියෝ යටින් කට්ටිය ඩවුන්ලෝඩ් කරගන්න. අමතක කරන්න එපා YouTube එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දෙන්න, ෂෙයාර් කරන්න.